Ini mulim makian mana karena itu mah finance manager kini gitu finance manager kini gitu samaan salary ekar menetta masuk padia lah average cekak pidi raga tuh laksa tuh nak itu lagi salary kak langka atau lingga laga anak pulang gitu langka MPT anu mana laksa dahai gitu lagi salary kerja ada ke dahai gitu lagi salary kerja anak pulang ini langka tuh lagi anu mana make mang average salary kak kiri samara finance managers lain anu laksa ekamar dek laga anak kerja tino samara kati laksa hatra bahaga naga ti dawara wedi gana kati atino ini mi average cek aku pikir sama ning laksa tuna pitra wagi langka utuli tiga na pulang finance manager kini kunar pasti ini mi wagi sarari kakari kini koma dawa finance manager kini kweni kini kata mabni video kitu pura orang kata agaran ni amni ini mi jesha ma finance manager kini kwenna a level wala ta koma skarla ti ini ka aniwale ne habai koma skarla ti ini nam batino wara mukati isai diking yang bisa habai Komersi itu kita terima khususnya memilih finance sah accounting petiti ini kini gua dana itu. Hei, hima ini mau sih tahu apa yang ada memilih qualifications dia ada agan puluan nama ada level itu monastery making kerat. Wadai anna pulang ini academic qualifications gatto academic qualifications itu dia ada bachelor's degree kak accounting and finance oleh tiennu nang undai. Hei, mereka aniwari ne. Mukade degree kak kiel kian itu beberapa meter kalian untuk kiel tiennu wahagi CV ekat, wahagi profile ekat, value addition ni kak bitterai ini. Mereka koi ba job bekerja, commerce side ke khususnya, atau finance side ke accounting side ke job solta aniwari ini. Ini ekanisa degree kak eragan ni campus ni beri una kiel koi mila kau dukpen ni padu ibu te. Mukade campus ni anu kini kevil lah aniwari kahara ni aknewe finance accounting side job bekerja, wahagi na honda salary kak keragi na, mewagi honda job bolde anu. Lazy man na pulang ikat tiosi karena ekne bi. Habis itu degree kat tiennya kote ika watino mau kade degree kat tiennya kat tiya ta. Ada promotion sih magani di kota lazy mau kade yara ta. Ada ekko deka mati ya nisa. Jadi academic qualification ekpi diru ada tuh bachelor's degree kat netta mau tuh MBA kat karena MBA kat karena na pulang. Habis diploma hal ta loko demand deka kat netta ama job market deka dini si diploma hal ta wada degree kat karena pulang na wada tuh nda. Jadi campus gian ang campus ya degree kat netta ngi dini ekstra degree kat kuna kerlu apa nih. Jadi professional qualification ni ketemu beda. Dekat makar ni, itu mahu ada professional qualification kira kira ni sesuai sama chartered accountancy, ACCA, SIMA bagi kira qualifications tu nanti mami ni finance manager kira kira ni aktif awal sekarang na, itu itu ni ikat sama awi ni, itu yang mohon ada, itu langka awal tu lah finance manager kira kira ni orang chartered accountancy sama highly preferred ni, itu mahu aniwari makar anda pulang, nama ada chartered accountant kira kira ni aniwari finance manager level kira komat mahu anda pulang mahu ada, itu mungkin ni langka awi ni chartered accountant lagi sih itu anuuna mahu Mau villa sih, cara accountan lah. Ziranu nama aku mau lagi finance manager ho itu udah kategori soalnya ini. Itu yang saya average cek aku diri mereka kaling ke cara accountan lagi average salary ke sama lah. Cukup mereka salary ke kian lagi. Itu mereka ini fully qualified band nama masih tanah aku nih finance manager kini job bekerja karena ini pas finance kini punya puluhan sama lah. Orang itu Peter itu aja yang ada sakti ini orang itu Peter itu job soalnya itu ACCC magar ada CPA kini baru kerana kisah itu aku mau ada. Tapi langkah itu lemah tahu Middle East lagi country soalnya Australia Dia ni usilan, memang kita cakap country soal dia, orang cara dia accountant sih, sama highly preferred, loko recognition ni kat sini. Ini dia bawa UK, USA bagi yang orang itu CPA bagi kena qualifications, mana? Ini yang beri UK bagi yang orang ACCA sama bagi yang mana? Ini yang make head dari mata kita agak nol, make finance manager kena pernah professional qualification ni kat atyah wajah, kat tengah ada posisi ni kat ada, ini ini bagian experience kat tu sama ni orang tu pahagawat experience dia orang finance department dek kerja kat lagi kena finance department kiri kena finance dan accounting kena thani department dek kat sama ni company dek ini oik mami dera finance kuat me accounting department dek kerja mak ya ni finance dan accounting kena thani department dek kat ini ekat orang tu pahagawat a department dek experience dek dia orang arti dia accountant kena kiri dia kerja kat lagi itu pasu agi accounts executive kena kiri dia kerja kat lagi bagian apa gamanak tiin nuri dia orang tu paham itu lagi experience agak kat terpas. Jadi mana level agak lazy, mana pulau. Ini
විශේෂම කියනවන කාරණේ තමයි සාමාන්‍යයෙන් ස්ට්‍රක්චර් එක ගත්තොත් ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එක මෙන්න ෆයිනෑන්ස් මැනේජර් HOD විදියට ඩිපාර්ට්මන්ට් එකේ හෙඩ් විදියට තමයි ඉන්නේ. ඉතින් accountant ඉන්නේ පල්ලෙහායින් ෆයිනෑන්ස් මැනේජර් පල්ලෙහායින් තමයි accountant ඉන්නේ. ඉතින් ෆයිනෑන්ස් මැනේජර් උඩින් ගොඩක් වෙලාවට ෆයිනෑන්ෂල් කන්ට්‍රෝලර් හෝ CFO ගොඩක් කම්පැනිස් වල ඉන්නවා. ඉතින් මෙන්න මේ ගමන යනකොට ඔඩිට් එක්ස්පීරියන්ස් එකෙන් ලැබෙන අවුරුදු 3ක් කන්සිඩර් කරලා අවුරුදු 5ක් වෙන්නත් පුළුවන්. ඒ දෙක නැතුව සමහර කට්ටිය කන්සිඩර් කරන වෙලාවලුත් තියෙනවා. ඒත් වාගේ එක්ස්පීරියන්ස් එක කියන එක අනිවාර්යයෙන්ම ඔඩිට් ෆර්ම් වෙන අවුරුදු 3ක් වාර ඔඩිට් වන ඔඩිට් ෆර්ම් වෙන අවුරුදු 3ක් වාර කවුන්ට් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයා චාටර්ඩ් ක්වොලිෆයිඩ් වෙන්න ඕනේ. ඉතින් මම කිව්වා වගේ ඉතින් ඒ ක්වොලිෆිකේෂන්ස් උත් හදාගත්තොත් අවුරුදු 5ක් විතර වගේ එක්ස්පීරියන්ස් එකක් වාට තියෙනවා නම් අර ෆයිනෑන්ස් මැනේජර් කියන ලෙවල් එකට යන්න පුළුවන්. ඉතින් ඔය ලෙවල් එකට ගියාට පස්සේ ඔයාලා ටීම් එකක් හෑන්ඩල් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉන්ටර්නල් එක්ස්ටර්නල් පාටිස් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම වැදගත් තවත් කාරණයක් තමයි ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වෙනවා නම් මෙන්න මේ accounting package knowledge එක ඕන. ඉතින් මම accountant කෙනෙක් වෙන්නේ කොහොමද කියන කෙනෙක් මම කතා කරා, CFO කෙනෙක් වෙන්නේ කොහොමද කියලා මම ඊට කලින් videos කතා කරලා තියෙනවා. ඉතින් ඒ videos ටිකත් ඔයාලා ගිහිල්ලා බලන්න. ඉතින් channel එකේ ඒ වගේ මම විශේෂයෙන්ම කියව මෙන්න මේ accounting knowledge එක, accounting package knowledge එක ගොඩක් වැදගත් වෙනවා. ඒක නිසා දැනට මේ side එකකින් finance accounting side එකකින් ඉස්සරහට යන්න ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ course එකත් කරන්න. ඉතින් course කරනකොට වඩා හොඳයි. ඉතින් job එකකට company එකට join වෙලා ඒ experience එක ගන්න පුළුවන් නම් ඔයාලට cost එකක් නැතුවම කරගන්න පුළුවන්. එම නැත්තම් කෝස් එකක් විදිහට කරත් කිසිම ගැටලුවක් නැහැ. විශේෂයෙන්ම SAP Sage Quick Book වගේ ඔන්න ඔයගේ accounting package මොකක් කරේ එකක් බලන්න. ඉතින් පුළුවන් නම් හොඳයි SAP එක වගේ. ඉතින් SAP එක තමයි අලුත් version එකක් විදිහට දෙන Oracle ඒ වගේ ඒවලුත් තියෙනවා. ඉතින් ඒ ඔයාලට කැමති package accounting package එකක් කරන්න පුළුවන්. ඉතින් කීපයක් කරන්න පුළුවන් නම් තවත් හොඳයි. ඉතින් අනිතක තමයි වැදගත්ම කාරණයක් තමයි MS Office knowledge. ඉතින් මේක නැතුව නම් දෙවොතේ job එකක වැඩ job එකක් කරන්න බෑ ඔයාට. ඒක වල Excel knowledge එක අනිවාර්යයි. ඔයා job එකක් කරනවා නම් finance accounting site එකේ accountant කෙනෙක් නැත්නම් finance manager කෙනෙක් Excel දන්නේ නැත්නම් ඒ finance manager කෙනෙක් තේරුමක් නෑ. finance manager ඇත්තටම යන්න finance manager කෙනෙක් වෙන්න බෑ කවදාවත් කොහොමත්. මේක හදිසියෙ finance manager කෙනෙක් වුණත් ඔයාට වැඩි කාලයක් job එක කරගෙන යන්න බෑ. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ Excel, Word, PowerPoint, email එකක් යවන්න. ඒ වගේ දේවල් සාමාන්‍ය බේසික් දේවල්. ඉතින් ඒව ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම. දැන් ඔයගෙ දෙට් වෙලා ඒලව කරපු වයින්න දරුවෙන් නම් මේ වීඩියෝ එක බලන්න ඉතින් මේ දවස්වල ඔයා YouTube එකේ ගාලා ඔයා ඉගෙන ගන්න මේවට. ඉතින් ක්ලාස් යන්න ඕනේ, වියදම් කරන්න ඕනේ ක්ලාස් වලට. මොකක් හරි කියපු ගමන් ඔයා ක්ලාස් යන ට්‍රයි කරන්න ඕනේ. YouTube එක ගහපු ගමන් ඕනතර channels තියෙනවා මේ වගේ දේවල් කතා කරන දේවල් එකක් කරන්න. එමු නැත්නම් ඔය chart එකේ හරි AT හරි සීමා වැඩි කට්ටියගේ මෙන්න මේ office packages එහෙම කරන ඒවා කරන්න ඕනට. එතකොට ලීසින්ම හොඳ knowledge එකක් ලබා ගන්න පුළුවන් ඔයාට. ඉතින් අනිත් එක තමයි වෙලා finance manager කෙනෙක් වෙන්න තියෙන ඕනම කාරණේ කොහොමද language skill එක. ඉතින් language skill එක කියලා කියන්නේ මෙතනින් අදහස් කරන්නේ විශේෂයෙන්ම English. ඉතින් finance manager කෙනෙක් වුණාට පස්සේ සාමාන්‍යයෙන් සිංහලෙන් කතා කරන්නේ නැහැ ගොඩක්. client ලාත් එක්ක, auditors ලාත් එක්ක, external party, banks මේ කට්ටියත් එක්ක කතා කරන්න තියෙනවා. ඉතින් ඒක නැත්තම් department එකට ගිහලා presentations කරන්න තියෙනවා සමහරවල් department එක වෙනුවෙන්. ඉතින් ඒ වගේ වෙලාවට ඒවා සිංහලෙන් නෙවෙයි සාමාන්‍යයෙන් corporate world එකේදී English වලින්මයි කරන්නේ. ඉතින් English knowledge එකකින් කොහොමත් හදා ගන්න ඕනේ. ඉතින් මම කලින් කෝගේ මේවට classes යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් මේ language skill එක හදා ගන්න. ඔයාලට YouTube වල videos තියෙන හොඳ channels තියෙන මේ සම්බන්ධ. ඉතින් ඒ වගේ channel එකක් channel එකට join වෙලා ඒක බලන්න කලින් English knowledge එක හදා ගන්න. ඉතින් ඊළඟ වැදගත්ම කාරණයක් තමයි soft skills කියන ඒවා. ඉතින් මේක ඕනෑම job එකකදී මම accounting අනිත් CFO වෙන්නේ director කෙනෙක් වෙන්නේ කොහොමද කියන videos වලදී කතා කරා. soft skills කියලා කියන්නේ විශේෂයෙන්ම ඔයාලට කතා කිරීමේ හැකියාව, වාගේ presentation skill එක, වාගේ leadership skill එක, team එකක් handle කරන විදිය, report එකක් ලියන විදිය. ඉතින් මෙන්න මේවා soft skill විදිහට සැලකෙනවා. soft skill එකක් විදිහට මේකෙන් විශේෂයෙන් මේ presentation skill එක තමයි ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ finance manager කෙනෙකුට. ඒක finance manager වුණ කෙනෙක් වුණාට පස්සේ ඔයාට පුළුවන් වෙන්න ඕනේ meeting එකට ගිහිල්ලා ඒ මාසෙක අපි පෞගේ මාසෙ නම් පෞගේ මාසෙ කොහොමද වෙලා profit එක කොහොමද, දලලාභේ කොච්චරද, වියදම් මොනවද වැඩි වෙලා තියෙන්නේ, මොනවද වෙලා focus ඊළඟ මාසෙට forecast එක කොහොමද, අද මුදල් තත්ත්වය කොහොමද, මෙන්න මේ ඔක්කොම ඉංග්‍රීසි වලින් present කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ වගේ levels වලට යන්න බෑ දෙයකට. ඉතින් ඒක නිසා ඔයා දැම්ම හදාගන්න මෙන්න මේවා improve කරගන්නවට හොඳ salary එකක් අරගෙන හොඳ finance manager කෙනෙක් වෙන්න පුළුවන්. ඉස්සරහට ලොකු ගමනක් යන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් මේ වගේ ඉතින් ඊළඟ කාරණේ තමයි වයස කියන එක. ඉතින් වයස සාමාන්‍යයෙන් අවුරුදු 30 plus 30 plus වත් වෙන්න ඕන finance manager කෙනෙක් වෙන්න. මොකද අවුරුදු 5කවත් experience තියෙන්නත් ඕන. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 30කට එහා කට්ටිය තමයි ගොඩක් ඉන්නේ ඉතින් finance manager වෙලා. ඉතින් වදන්නවා ඉතින් finance manager කෙනෙක් වෙන්න මම ගොඩක් කරලා ඉතින් chartered accountancy වගේ pass වෙන්න ඕන. ඉතින් chartered accountancy complete කරන්න ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 5 විතර වගේ කාලය
experience එක හදා ගන්නත් ඕන. ඉතින් මේවත් එක ගොඩක් වෙලට අවුරුදු 30 පැනපු කට්ටිය තමයි ෆයිනෑන්ස් මැනේජර්ස් ලා විදිහට ඉන්නේ. හැබැයි ඉතින් average එකක් විදිහට සාමාන්‍ය අවුරුදු 35ක් විතර වගේ වෙන කට්ටිය තමයි ගොඩක් වෙලාවට මෙන්න මේ chartered accountants ලා විදිහට ලොකු companies වල ඉන්නේ. ඉතින් ඒ age එක බලපෑමක් නැහැ. ඉතින් මට අවුරුදු 20 22 කින් වුණත් chartered accountant ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි වාගේ අර qualifications ඒවා ටික හදා ගන්නකම් වාට වෙන්න බෑ. ඉතින් age එක බලපෑමක් නැහැ. මට අවුරුදු 18ට වඩා වැඩි නම් ඔය company එක වැඩ කරන්න පුළුවන් නම් ඔයාලට finance manager කෙනෙක් විදිහට join වෙන දවසින්වත් වැඩ කරන්න පුළුවන් ඒක ගැටලුවක් නෑ හැබැයි average එකක් විදිහට සාමාන්‍ය finance manager කෙනෙක් වෙන්න industry එකේ සාමාන්‍යයෙන් අවුරුදු 35ක් විතර වගේ වෙනවා ඒ වගේම 30වත් 30 plus වත් යන්න ඕන minimum finance manager කෙනෙක් වෙන්න average එකක් විදිහට ඉතින් ඊට පස්සේ ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මොනවද finance manager කෙනෙක් වුණාට පස්සේ කරන්න තියෙන්නේ කියන එක ඉතින් වැදගත්ම කාරණයක් තමයි ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වුණාට පස්සේ කරන්න තියෙන ෆයිනෑන්ෂියල් ප්ලෑනින් ඇන් ඇනලිසිස් කියන ඒවා. ඉතින් ෆයිනෑන්ෂියල් ප්ලෑනින් ඇන් ඇනලිසිස් කියන්නේ ඇවිල්ලා ඩීටේල් එක තමයි උකන් ෆෝකස් කිරීමක් සම්බන්ධයෙන් කතා කරන්නේ. කෑෂුව වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ආගේ ස්ටොක්ස් වෙන්න පුළුවන්, බජට් එක වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ෆියුචර් ප්ලෑන් කරන එකක් තමයි මෙන්න මේ ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් කරන්න තියෙන ප්‍රධානම කාරණය. ඊළඟට ෆයිනෑන්ෂියල් රිපෝර්ටින්. ඉතින් රිපෝර්ටින් සයිඩ් එක ගත්තොත් මැනේජ්මන්ට් රිපෝර්ටින්, ස්පාර්ට් රිපෝර්ට්ස්, රිස්ක් රිපෝර්ට්ස්, ඊට පස්සේ CSE වල කියන්නේ PLC කම්පැනි යන CSE කම්ප්ලයන්ස් මොනවා වගේ අනේ ෆයිනෑන්ෂියල් රිපෝර්ටින්ස් අපි දෙන්න ඕන අනිවාර්යයෙන්ම ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වුණාට පස්සේ. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් IFRS GAAP වගේ අර ස්ටෑන්ඩඩ් නොලෙජ් එකේම ගොඩක් ඕන වෙනවා මේවට. ඒවා හදලා ඒවා අනුව හදපුවා ගේ රිපෝර්ට්ස් ටිකව හැකියාවක් වට දෙන විශේෂයෙන් ෆයිනන්ස් මැනේජර් කෙනෙක් වුණාට පස්සේ. ඊළඟට තමයි රිස්ක් මැනේජ්මන්ට්. රිස්ක් මැනේජ්මන්ට් කියලා කියන්නේ ඉතින් ක්‍රෙඩිට් රිස්ක් වෙන්න පුළුවන්, එක්ස්චේන්ජ් රිස්ක් වෙන්න පුළුවන්, අනේ වගේ අර ඉන්ටරෙස්ට් රේට් රිස්ක් ඒ වගේ දේවල් මැනේජ් කිරීමේ හැකියාවක් තියෙන ඕනේ. හෙජින් වගේ දේවල් කමෙව කරලා අර අවධානම අඩු කර ගැනීම ක්‍රමවාට කල්පනා කරන එක මේ හැකියාවක් තියෙනවා. ඉතින් මේවා චාර්ටඩ් කවුන්ටස් වගේ කරනවා නම් උඩ ලෙවල් වලදී මේවා උගන්වනවා. ඉතින් ඒවා ටිකන ගන්න පුළුවන්. ඊළඟට තමයි කෑෂ් මැනේජ්මන්ට්. ඉතින් කෑෂ් මැනේජ්මන්ට් කියලා කියන්නේ වර්කින් කැපිටල් වලට අදාළ කෑෂ් ටිකව මැනේජ් කරන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ණය කම්පැනි සල්ලි නැත්තම් ඒවල ලෝන්ස් වගේ දේවල් වලට ඇප්ලයි කරන්න ඕන. ඊට පස්සේ ඉන්වෙස්ට්මන්ට් ඔපෝචුනිටි ඉවැලුවේට් කරන්න ඕන. අන්න ඔය දේවල් කරන්න ඕන. ඊට පස්සේ ෆයිනෑන්ෂියල් ස්ට්‍රැටජි හදන්න ඕන. ඉතින් ලොง ටර්ම් ෆයිනෑන්ෂියල් ස්ට්‍රැටජි, ෆීසිබිලිටි, මොනාරි කැල්කියුලේෂන්ස් අනේ වගේ දේවල් කරන්නත් තියෙනවා. ඉතින් හැබැයි ඒක තමයි ටැක්ස් ප්ලෑනින් ඇන්ඩ් කම්ප්ලයන්ස්. ඉතින් ටැක්ස් පැත්ත සහ කම්ප්ලයන්ස් පැත්ත CSE වගේ වල රිස්ලා ඉන්නවා. ඒ වගේ කම්ප්ලයන්ස් ඔක්කොම කරන්න ඕන. මෙන්න මේ ෆයිනෑන්ස් මැනේජර්. ඊට පස්සේ ට්‍රෙෂරි මැනේජ්මන්ට්, ෆයිනෑන්ෂියල් සිස්ටම් ඇන්ඩ් ප්‍රොසෙස්, ටීම් ලීඩර්ෂිප් ඇන්ඩ් ඩෙවලොප් වගේ කියන්නේ මේ වගේ අර ෆයිනන්ස් මැනේජර් කෙනෙක් වුණාට පස්සේ කරන්න තියෙනවා. මම කියන්නේ ඩිපාර්ට්මන්ට් එක හෙඩ් කියලා. ඒක බලයිද ඔයාලට ටීම් එකක් ඉන්නවා. ඒ ටීම් එක ත්‍රූ තමයි මේවා කරගන්න ඕනේ. ඉතින් ආජු ගොඩක් කාලවලට ජොබ් එකේදී මේවා කරනවට වඩා ඔයා කට්ටියකින් කරවා ගැනීමේ හැකියාවක් තමයි විශේෂයෙන්ම ෆයිනන්ස් මැනේජර් කෙනෙකුට තියෙනවා. ඉතින් ඕවරෝල් ඩිපාර්ට්මන්ට් එක රන් කරනවා කියන්නේ ලේසි නෑ. ඉතින් ඒක ඇවිල්ලා ගොඩක් කට්ටියකින් කොහොමද බැලන්ස් කරලා වැඩ කරවාගන්නේ, අර දිනේට වෙලා ටැක්ස් ගෙවන ඒවා, ඒ ඔක්කොම ෆලෝ අප් කරලා කරන එක තමයි විශේෂයෙන්ම මෙන්න මේ ෆයිනන්ස් මැනේජර් කෙනෙක් වුණාට පස්සේ කරන්න තියෙන්නේ. ඔන්න ඔය ටික තමයි විශේෂයෙන්ම කරන්න තියෙන්නේ ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක්ගේ එදිනෙදා වැඩ කටයුතු විදිහට. මම හිතනවා මේ වීඩියෝ එකේදී අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාට ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වෙන්නේ කොහොමද, ඔයා මොන වගේ දේවල් හදා ගන්න ඕනේ කියලා, ඉතින් ඔයාට තවත් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න, මම ඒකට රිප්ලයි එකක් දාන්න. ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම විශේෂම කියන්න ඕනේ අපේ channel එකත් එක්ක එකතුලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපේ channel එකේ වීඩියෝ 200ක් විතර මේ වෙනකොට දාලා තියෙනවා. ඉතින් ඔයා කොම සයිට් එකේ විශේෂම යනවා නම් විශේෂම ගොඩක් දේවල් අපි මේකේ කතා කරලා තියෙනවා. ඒ වීඩියෝස් ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාගේ ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වෙන්න යන මේ ගමනට සුබ පතනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් ඇසරක් හම්බෙමු.